Hello guys, we are with the question set number 25 and here they says find the average obtained in the first term mathematics subject, and the second one they says find the average obtained in the second term single subject, and the third one they say find the average of the marks obtained by Satitra Vikramasinghe student in all subject in the examination held on 2020 7th and 10th, and the last one they say arrange the marks obtained by the all students of class 11A in the first term in ascending order. මෙතන දුවට first එක විදියට කියන average එක හොයන්න කියලා මෙන්න first term එකේ mathematics subject එකට ඒ වගේම දෙවෙනි එකට ඒ විදිහටම question එකක් ගන්න average එකක් හොයන්න කියලා second term එකේ සිංහල subject එකට third one එකට යාලා අහනවා මෙන්න මේ දවසේදී average එකක් හොයන්න කියලා මේ සතිත්‍ර වික්‍රමසිංහ කියන student එකේ all subject එකනේ යා කරපු all subject වල මෙන්න මේ දවසේදී හොයන්න කියලා දෙනවා. අන්තිම එකේදී වගේ අහනවා 11 එකේ ඉන්න students ලාගේ mark first term text එකේදී ඔක්කොම marks ටික arrange කරන්න කියලා ascending order විදියට. ඉතින් මේ ටික කොහොමද කරන්න කියලා දැන් බලමු. මේකේදී වලින් අහනවා average එකක් හොයන්න කියලා first term එකේදී mathematics කියන subject එකට මේ කූරේක වෙනස් කරගත්තම මෙන්න මේ විදිහට කෝර් එකක් තමයි අපි දාගන්න ඕනේ. මුලින්ම දාලා දෙනවා select කරනවා average එක. දැන් average එක හොයන්නේ අපි mark වල. එතකොට මෙන්න student exam mark record එකේ mark එක ගන්න. ඊට පස්සේ මෙන්න මෙතනදී අපි මාතෘකාව මෙන්න මේ විදිහට තමයි view වෙන්න ඕනේ කියලා දීලා තියෙන average mark කියන first term math subject කියන එක. ඊට පස්සේ ඒක ගන්නවා මෙන්න මේ student exam mark record එකේ. ඊට පස්සේ ඒක උතන තියෙන්නේ student exam mark record එක. මෙන්න මේ term ID එකකින් ගන්නවා අපි ඒක තියෙන්නේ මෙන්න මේ exam term කියන table එකෙන් ගන්නවා ඒ term ID එක. ඊළඟට exam term එක ඒක කොතනද තියෙන්නේ ව්‍යා කියලා දාලා අපි දීලා තියෙනවා මෙන්න මේ exam term එකේ term name එක. ඒතර යාල් දීලා තිබ්බ term එකේදී ඊට පස්සේ ආයෙ අපි condition එක ඒක දීලා ආයෙ අපි n කියලා දාලා මෙන්න මේ student exam mark record එකේ subject ID එකෙන් ඒක ගන්නවා මෙන්න මේ subject කියන table එකේ subject ID එක. ඊළඟට from කියලා දාලා subject එක කොතනද තියෙන්නේ මෙන්න මේ subject කියන table එකේ subject name එක. ඒතර යාළ දීලා තිබ්බා maths කියන subject එක. ඒතර අපි ඒක දාලා මෙන්න මේ විදිහට තමයි කෝර් එක අපි හදාගන්න. ඊට පස්සේ අපි මේක execute කරගත්තම මෙන්න මේ විදිහට average එක 71.445 කියන answer එක තමයි වට එන්නේ. ඒ කියන්නේ first එකට answer එක විදිහට first term එකේදී mathematics subject එකේ average එක මෙන්න මේක තමයි කියන එක තමයි වට මෙන්න මේ විදිහට තමයි එන්නේ. එතකොට second එකේදී අපි අහලා තිනවා මේ විදිහටම second term එකේදී සිංහල subject එකේ average එක හොයන්න කියලා. ඒතකොට අපිට මෙතන සිංහල subject කරන්න ඕනේ. එතකොට මෙන්න මේ first term එක second term කරන්න ඕනේ එක තමයි මෙතනදී කරන්න තියෙන්නේ. මොකද අපිට ඒ විදිහටම average එකක් හොයන්න ඕනේ හින්දා එතන මේකද අපි දාගන්නවා මාතෘකාව මෙන්න මේ සිංහල subject එක ඒ වගේම second term එකේදී average mark එකෙන් second term සිංහල subject කියන එක. ඊට පස්සේ අපිට මෙන්න මෙතනදී අපිට select කරනවා subject ID එකකින් අපි අර කලින් විදිහටම සිංහල language and literature කියන subject එක ගන්නවා. ඊට පස්සේ second term එක ගන්නවා. එතකොට අර කලින් විදිහටම details ටික දාගෙන මේ විදිහට අපිට execute කරගත්තම ඒකේන 82.88 7.5 කියන answer එක. එතකොට ඒක තමයි second එකේදී answer එක වෙන්නේ. එතකොට අපිට third එකේදී අපින් අහලා තියෙනවා average එකක් හොයන්නම තමයි. එතකොට ඒකේදී අපි student කෙනෙක්ගේ නමක් දීලා තියෙනවා සතිත්‍රා වික්‍රමසිංහගේ. එයාගේ ඔක්කොම subject වල average එකක් හොයන්න ඕනේ. මෙන්න මේ කියන දවස කියන එක තමයි ඔයාලට question එකට දීලා තියෙන්නේ. එතකොට අපි මේ query එක අපි අයින් කරගෙන අපි අලුත් query එක මෙන්න මේ විදිහට ලිව්වොත් මේකේදී අපි average එකක් හොයන්න ඕනේ. ඒ කියන කෙනාගේ නම දීලා තියෙනවා මෙන්න මෙතනදී. එතකොට මෙන්න මේ අපි ඒකේ මාතෘකාව දාලා තියෙනවා මෙන්න මේ සතිත්‍රා කියලා. ඊට පස්සේ ඒක ගන්න අපි කලින් විදිහට student exam mark record එකේ ඒක තියෙන්නේ student exam mark record එකේ මෙන්න මේ term ID එකේ. ඒක exam term කියන table එකෙන් ගන්නවා term ID එක. ඊට පස්සේ ඒක from කියලා දාලා exam term where ඊට පස්සේ exam term එකේ term date එක යාලා දීලා තියෙනවා මෙන්න මේක. ඊට පස්සේ අපි n කියලා දානවා student exam mark record එකේ student index no එක ගන්න ඕනේ. ඒ කියන්නේ ඒක අපි අරගන්නවා select කරනවා student ගේ index no එක ඒකෙන්න ඕනේ. student කියන table එකේ where student එකේ first name එක සජිත්‍රා. ඊට පස්සේ එයාගේ last name එක අපි n කියලා දාලා අපි ඒක separate කරලා දෙනවා මෙන්න මේ වික්‍රමසිංහ කියන එක. ඉතින් අපි මේකත් execute කරගත්තම මෙන්න මේ විදිහට 63.09 කියන answer එක තමයි එන්නේ. ඒ කියන්නේ තුනටම average එක එන්නේ. ඒ කියන්නේ සිංහල language and literature ඒ වගේම science ඒ වගේම maths කියන ඒ subject තුනටම average එක තමයි මෙන්න මේක කියන එක තමයි ඔයාලට මේකෙන් එන්නේ. ඒකට fourth එකේදී අපි අහලා තිනවා 11 එකකින් class එකේ first term එකේදී ඉන්න ඔක්කොම students ලාගේ marks එක හදන්න කියලා ascending order විදිහට. එතකොට අපි ගත්තම මෙන්න මේ කෝර් එක අපි අයින් කරලා දාමු. ඒකේ අපි ascending order විදිහට තමයි හදන්න තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට student එකේ අපි ඔක්කොම details ටික ගන්න ඕනේ. ඒ කියන්නේ අපි student table එකට ගියොත් ඒකේ data ටික අපිට ඔක්කොම ගන්න ඕන නිසා මෙන්න මේ first name last name gender ඒ ඔක්කොම ටික ගන්න ඕන විදිහට තමයි මේ කෝර් එකත් හදාගන්නේ. එතන මේකදී අපි ඒ ටික අරගෙන student exam mark record කියන table එක දාගන්න. ඊට පස්සේ inner join කරනවා student එක.
ඒ වගේ සබ්ජෙක්ට් එක ඊට ක්ලාස් එක එක්සෑම් ටර්ම් එක ඒ ඔක්කොම ටික දාගන්නවා මේකේ අහලා තියෙන විදිහට. මොකද අපිට ක්ලාස් එක දාන්න ඕන ලෙවන්නේ ෆස්ට් ටර්ම් එක දාන්න ඕන ෆස්ට් ටර්ම් කියන එක ඒ ටික අපිට මේ විදිහට දාගන්න පුළුවන්. ඒතර මේකෙදි අපි මේ විදිහට inner join query use කරලා තමයි අපි මේකත් හදාගන්නේ. එතන මේකෙදි අන්තිමට යාලා දෙන්න ascending order විතර හදන්න කියලා. එතන අපි ascending order නැතුව ගත්තොත් මේකේ මාක් ටික view වෙන්නේ. එතන මේක අපි execute කරගත්තම මෙන්න මේ විදිහට එක එක marks එනවා. එතන ඒක පිළිවෙලක් නැහැ. එතන මේ subject name ටික ඒ ටික මේ විදිහට එනවා. මේකේ දීලා තිබ්බ ascending order විදිහට හදන්න කියලා. ඒ කියන්නේ පොඩිම මාක් ඉඳන් ලොකු මාක් කියලා ඒ කියන්නේ වැඩි වෙන පිළිවෙලට තමයි හදන්න ඕනේ. ඒතර අපි ඒක විදිහට දාගත්තම ඒ කියන්නේ ascending කියන order එකට අපි දාගන්නවා මාක් එක. එතකොට අපි ඒකත් එක්සිකියුට් කරගත්තම ඔයාලට පේනවා මෙන්න මේ අඩුම 23.5 ඒක අරන් තියෙන සතිත්‍රා. එතකොට වැඩිම 100 ලකුණු 100 අරන් තියෙන අමන්ද ඒතර සිංගල් ලැන්ග්වේජ් දැන් නෙට් කියන අන්න ඒ පිළිවෙලට කියන්නේ අඩුම එකේ ඉඳන් වැඩිම එකට ascending order පිළිවෙලට මෙන්න මේ ලාස්ට් එකට අපිට මේ විදිහට ආන්සර් එක ගන්න පුළුවන් ෆස්ට් ටර්ම් එකේදී level එකේදී ඒ වගේම ඒ කියන ක්ලාස් එකේ ඔක්කොම තුනන්ලගේ ඩීටේල්ස් ටික මේ විදිහට ඔයාලට view කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි මේ question එකට ආන්සර් එක වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මේක හදාගන්නේ. එතනට තේරෙන්නේ නැති කොහොමද මේක අපි use කරන්නේ ඒ query ඒ වගේම join query කොහොමද use කරන්නේ කියන එක අපිට තේරෙන්නේ නැති. අපි මේ විදිහින්ම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.